හරි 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 හරි. මිනිසුන්ට හිනා වෙන්න හොඳ නෑ කවි. හරිද? ඔයා බාර ඔන්න එනවා හරි වාන් හරි. එනවා. හරි හැපෙනා හැපෙනා හැපුණා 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 හැපුණා. හැපෙන්නේ ඒ හැපුණේ නෑ අපේ නෑ. ඒ අයියෝ මං අර කාර් එක හැප්පෙනකන් හිටියේ. අම්මට අවුඩු. ඒ කොහෙන්ද මං ඒ ආවේ? මේ කැලෙන්ද මං ආවේ? ඒ මං අර එහෙම බලන් යනකන් හිටියේ. ඇත්තට අඩු බලු වැඩි. මේක කොහෙද වදින්නේ? මොකද මොකද අම්මට. ඒ අම්මේ නංගි. හරි හරි. ඔඩ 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 මගේ ඇඟ සීතල වුණා මගේ. මට වාහන පදින්න බය හිතෙන්නේ මෙන්න මේක තමයි. මට ලයිසන් එක ඕනේ. අම්මට සිරි දවසක් තියෙනවා. අඩු. හරි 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 හිරේ හිරේ. අඩු උඩ දැනුණා. ඒ උම්මට උඩ කෙනා. මොකද්ද රෝල්ලා එනවා මං මෙතන මේ බලපන්. ඒ මොකද්ද ඒ රෝල්? ඒ කොහෙන්ද එන්නේ? අර අර අඩු අර අර කොනේ ඉඳන් එන්නේ ඒක. ආ නෑ අර ඌගේ වැදිලා ගැලවිලා අර කාර් එකේ එනවා. The fuck නේ. හරි ඒක ඌ ගාවටම එන එක. හරි හරි ඒක අවුලක් නෑ. මේ මොකද්ද එන්නේ? හරි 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 හරි. කෙල්ලෙක් කියලා තියෙන එක නම්. පාගනවා බං. මෙතන තියෙන්නේ මෙතන. අර ස්කූටර් කාරයා තප්පනද කොහෙද? ගත්ත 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 ගත්ත. අම්මා වංගුව කෙලින්ම අම් හරි හරි. ඕ කොහෙද වදින්නේ? ඒ අම්මේ මල්ලේ! බලන් හිටියේ වෙන එකක් හැපෙනකන්. ඒයි ඒයි. බඩ බඩ. ට්‍රීව් ගාන තනියම කරගත්ත සේරම ටික. හැප්පුණෙත් තනියම, එළ වැදුනෙත් තනියම, අනිත් පැත්ත හැරුණෙත් තනියම. ඔක්කොම තනියම. අම්මට ඩ්‍රිෆ්ට් එක කොහමද? Need for speed ගහපු එකෙක්ද කොහෙද? හැබැයි පොලිස් කාරයෙක් ඉද්දි වෙන්න යන්න මොන හරි. හරි හරි පොලිස් කාරයා ඉස්සරහා වෙන්න යන්න බඩු. හරි බස් කාරයා අප්පයි වගේ පොලිස් කාරයා. ඒ පොලිස් කාරයා පොලිස් කාරයා මල්ලි. වෙන මොන කතාවද බං පොලිස් කාරයා හැප්පුවා බං. ඌ ඉන්නේ එතන මිනිස්සු. මං හිතුවේ බයික් එකක් හරි හප්ප ගන්නේ කියලා හැප්පුවා කියලා. අඩෝ හිනා වෙන්න හොඳ නෑ නේ ඒ වුණාට. අඩෝ අපිට මිනිස්සු බනී. කවි අඩෝ අපිට මිනිස්සු බනී දැන් හිනා වෙලා මේ. හරි හරි. ඊ බල්ලා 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 බල්ලා. අම්මට ඊ what the fuck? තේරුණාද ඒක? අම්මා නේ මේ එදිරිසිංහ කුෂන් එකේ පටන් ගත්ත තැනද මන්ද? මේ වගේ වැඩක් හිතේ. චම කම්පියුටර්ස් පටන් ගත්ත දැන්. ඕ ඕ අම්මට උන් ඩ්‍රිෆ්ට් එක කොහොම? ඊ මොනවද ඒ කිරිද? ඒ කිරි මේවනේ. ඉවර නෑ ඉවර නෑ ඉවර නෑ. තව යනවා තව යනවා. අර අර කිරි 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 ගෙනියන මේවනේ. ආ අපි ඔක මොකක්ද ඉගෙන ගත්තේ? ඌ සීට් බෙල්ට් දාගෙන නෙමෙයි හිටියේ කියලා. ඔව් සීට් බෙල්ට් දාගෙන නෙමෙයි ඌ හිටියේ ඇත්ත. ඌට දැනුණවත් නෑ. පොලිසියෙන් අල්ලන්න. බලපන් නැගිට්ටමන් එක ගේමක් නැගිටලා මොකද්ද බං උනේ බං? අර Bro what the fuck? R15 එක හරි, ඇසින් පාත. හරි හරි. ඇයි දැන් ඒ බං වංගු වල ඉස්සර කරන්න දැන් try කරන්නේ? ලොවෙත් මේක හැපෙන්නේ බයික් කාර් එක හරි ත්‍රී වීල් කාර් එක හරි ආ ඔන්න බලන්න. ඇයි දැන් ඔයා වංගු වල ඉස්සර කරන්නේ? දැන් උඹට ඔච්චර හයියෙන් යන්න ආසාවක් තියෙනවා නම් අම ඌ තනියම හැප්පුණේ බං. ඒ හරි හරි තනියෙන් වැටුනේ. අරනේ බුක් යම හොඳ හැටි පං. මූ ඒක ආදලා හිනා වෙන්න හොඳ නෑ බෑ යාත. හරි දැන් හිනා වෙන්නේ නෑ. හා දැන් අපි ඔව් අපි සීරියස් ආ. කිව්වා. හිනා වෙන්න එපා. ඇයි බං වෙන්නේ ඒකේ? වාහනයකට වාහනයක උඩ ගමන් හරකෙක් කොහෙන්ද බැන්නේ බං මැද්දට? මොකද උතර කේස් එක ගන්න බැරි. දැන් මෙතන නම් නවත්තලා තියෙන්නේ. ක්ලච් හරි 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 ඌ බලපන් හරි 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 රේස් කරන හරි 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 අංකල් BS uncle clutch එක රේස් කරන පොඩ්ඩක්. මහත්තයෝ ක්ලච් එක. ඊයේ ක්ලච් එක නම් හොඳටම කේස් එකේ. ක්ලච් එක ෂුවර් හරි හරි රෝද උස්සයි වගේ. හරි හරි. හරි අකුණුත් ගාන හරි හරි ඉස්සරහා උස්සන්නේ නෑ හරි හරි. පොඩ බියත් වගේ ඉන්නේ මං හිතන්නේ. හරි හරි. හරි ඔය පැත්තෙන් වදිනවා මං හිතන්නේ. ඒ වැදියද ඉක්මනට බං. හරි නෑ නෑ වැදෙන්නේ නෑ වැටුණා. හරි හරි. පොර බීලා ඉන්නේ. පොර වැදිලා ඉන්නේ හොඳටම. ඔව් ඉවර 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 නෑ වගේ. ආ හා ඉවර නෑ වගේ මොනක් නැතුනේ මොනක් නැතුනේ මොනක් නැතුනේ. මේ වාහනේ කාරේ එන බයයි යාර. වාහනේ පිටිපස්සට ගන්න හප්පයි කියලා බයට. ඔව් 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 හප්පයි කියලා බයට ෂේප් එක. ආයි පොලිස් කාරයෙක් ඉන්නවා. හරි හරි ආයි පොලිස් කාරයෙක් නේ. මේ ඉන්දියා ඉන්දියාවේ ඉන්දියා ලංකාව නෙමෙයි ඉන්දියා ඉන්දියා. හැප්පුවා. ඇප නෑ මුකුත් නෑ. කෙලින්ම. හැබැයි ඉතින් මෙතන වැරදි පොලිස් කාරයත් වැරදි බං. යෝ දෙපැත්තටම යන්න තියෙනවනේ බං. මේක නම් හැපෙන්න විදියක් නෑ. ඉම්පොසිබල් මේක හැපෙ. මුකුත් හැපෙන්නේ නෑ. හැපුණේ. මං කිව්වනේ හැපෙන්නේ නෑ. හරි බයික් කරන්නේ ෂුවර් නෑ. අම්මට. එක එක අර වාහනයක් ගන්න නම් අනිවාර්යෙන් ඩෑෂ් කැම් එකක් ගන්න. කේස් නෑ අවුලක් නෑ දෙන්න සතුටෙන් ඉන්නේ සාමදානෙන් කොල්ලෝ දෙන්න ඒ කිරි. ප්‍රශ්න විසඳ අවුල නෑ ෆිට් ෆිට්. එහෙම තමයි කොල්ලෝ දෙන්නෙක් හැපුණොත් ඊසි අවුලක් නෑ. ඇන්ටි කෙනෙක් එක්ක හැපුණොත් තමයි කේස් එක. අම්මට උල්. ඊ මල්ලි ඩ්‍රිෆ්ට් කාද? තා පොඩ්ඩෙන් ඉවරයි. තම්බි. මේ යකා යන ස්පීඩ් එක බලන්න යකෝ. පොඩි මට බලන්න මොකද්ද ස්පීඩ් එක. බැන්න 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 බැන්න. බැන්න කියලා විතරයි මට තේරුනේ. අම්මට අම්මට අවුලු. ඒක දන්නේ දැක්කේ මට. මේ ඉඳන්ම රෝද උස්සගෙන ආවේ බං. ඔව් පැත්තට එන්නේ අර මේ සුදු අප්පච්චි කෙනෙක් වගේ. Need for Speed ගහලා GTA ගහපු අර පොලිස් කාරයා කොහෙද අර යන්නේ? පොලිස් මල්ලි. දැන් දැන් ඌ තමයි වරද දාන්නේ පොලිස් කාරයාගේ වරද එතන. එතන ඌ කොහෙද ඒ දාන්නේ? වැරදිකාරයා කවුද බං? පොලිස් කාරයා ඌ දාන නේ ගොබ්බෙක්. හරි හරි. හොඳ වැඩේ. අර අහන්නේ නැති කොහෙද ඌ දාන්නේ කියලා නාලා පොලිස් කාරයෙක් බැලින්. අඩ ඌට බය එකෙක් කියලා ලින්ක් කරගන්නත් බෑ පොලිස් කාරයාට. අතීතේ මතකද මොහොත පවා හිනා වෙන්න මතක් වෙනවද රුවලක නු කැප්ට මම හෙමින් එන්නේ තව දියඹේ බල්ටි ගහපු මටද පෙන්නන්නේ ගොඩ. පනයි පනයි පොලිසිය පස්සේ මිනිස්සු මත් වෙලා ලෝකෙ.